work for it. It's only worth it if you work for it. I won't stop till they hear me now. I won't stop till I wear the crown. I swear to God they don't let me down. I always fought just to win the crown. I want some of those CSK Korean language center with it. We're going to see the lamas other than other people. Maginam Kusha. අපි වැඩි කතා වහකට යන්නේ නැතුව අපි අපේ පාඩමට හොඳයි දැන් අපි මුලින්ම කතා කරන්න යන්නේ අපි අපේ පළවෙනි සෙග්මන්ට් එකෙන් කොරියානු භාෂාව මුල් සරලව පාඩම් මාලාවේ අංක 1 අපි ගණන් ගත්තා මූලික ස්වර 10ක් අපි නැවත ඒ මූලික ස්වර 10ට යොමු වෙමු අපි දන්නවා කොරියන් භාෂාවේදී ඕනම අක්ෂරයක් ලියන්නේ ඉහළ සිට පහළටත් සහ වමේ සිට දකුණටත් කියලා මොකද්ද ඉහළ සිට පහළටත් වමේ සිට දකුණටත් අපි ඉගෙන ගත්ත මූලික ස්වර 10 ඒ තමයි ආ යා ඕ යෝ ඌ යෝ ඌ යූ උ ඊ කියන මූලික ස්වර 10යි. අයිත් කියන්නම් කොරියානු භාෂාවේ අක්ෂරයක් ලියන්නේ ඉහළ සිට පහළට වමේ සිට දකුණට ඉහළ සිට පහළට වමේ සිට දකුණට අපි ඉගෙන ගත්ත මූලික ස්වර 10ක් සම්බන්ධව ගිය පාඩම් මාලාවේ ඒ තමයි ආ යා ඕ යෝ ඕ යෝ උ යු උ ඊ කියන මූලික ස්වර 10යි. හරි? අද අපි ඉගෙන ගන්න යන්නේ මූලික ව්‍යංජන 14. අපි හැඳින්වීමේදී කතා කරා මූලික ස්වර 10ක් මූලික ව්‍යංජන 14ක් තියෙනවා කියලා. අද අපි ඉගෙන ගන්න යන්නේ පුතේ මූලික ව්‍යංජන 14 සම්බන්ධව. එහෙනම් අපි අපේ පාඩමට යමු. Right. මුල්ම මූලික ව්‍යංජන අක්ෂරය තමයි පුතේ अपने කියනවා අල් කයන්න නැත්නම් අල් ගයන්න කියලා මේ අක්ෂර ලිවි පුතේ වමේ සිට දකුණටත් ඊළ සිට පහළටත් අල් කයන්න නැත්නම් අල් ගයන්න අල් කයන්න නැත්නම් අල් ගයන්න මේ තමයි පුතේ මූලික ව්‍යංජන අක්ෂරය ඊළඟට අපි කියනවා පුතේ අල් නයන්න අල් නයන්න මේ අක්ෂර ලිවි පුතේ ඉහළ සිට පහළටත් වමේ සිට දකුණටත් මේ අක්ෂරය අල් නයන්න මුල් අක්ෂරය අල් කයන්න දෙවෙනි අක්ෂරය අල් නයන්න අපි තුන්වෙනි අක්ෂරය වශයෙන් ලියලා පුතේ අල් තයන්න නැත්තම් අල් දයන්න අල් තයන්න නැතමල් දයන්න මේක ලිය පුතේ වමේ සිට දකුණට ඉහළ සිට පහළට අයින් නැවත වමේ සිට දකුණට හරිද මුල්ම අක්ෂරය අල් කයන්න නැතනම් අල් ගයන්න දෙවෙනි අක්ෂරය අල් නයන්න තුන්වෙනි අක්ෂරය අල් තයන්න නැත්නම් අල් දයන්න හොඳයි ඔබ මේක සටහන් කරගන්න හොඳයි දැන් අපි මේක ඉරස් කරලවිලා ඊළඟ අක්ෂර ටිකට යන්න ඊළඟ අක්ෂරය අපි ලියව පුතේ ඔයගොල්ලෝ දන්නවා අපි දැන් ඉගෙනගන්නේ මූලික ව්‍යංජන 14 සම්බන්ධවයි අපි අල් කයන්න ඉගෙන ගත්තා අල් නයන්න ඉගෙන ගත්තා අල් තයන්න නැත්නම් අල් දයන්න ඉගෙන ගත්තා දැන් අපි ඉගෙන ගන්න යනවා පුතේ අල් ලයන්න ඉල සිට පහලට සෝරි වමේ සිට දකුණට ඉල සිට පහලට ඊළඟට ආයි වමේ සිට දකුණට ඊළඟට පහලට වමේ සිට දකුණට එතකොට කියන්නම් අපි ලියුවේ මේ අක්ෂරය වමේ සිට දකුණට එකයි ඊළඟට ඊළ සිට පහලට එකයි ආයිත් වමේ සිට දකුණට එකයි ඊළ සිට පහලට එකයි වමේ සිට දකුණට එකයි අපි මේ අක්ෂරෙට කියන පුතේ අල් ලයන්න නැත්නම් අල් රයන්න කියලා අල් ලයන්න නැත්නම් අල් රයන්න කියලා අල් ලයන්න නැත්නම් අල් රයන්න කියලා. ඊළඟට කියලා පුතේ ඉල සිට පහළටයි වමේ සිට දකුණටයි. අයි
වමේ සිට දකුණටයි අය ඉහළ සිට පහළටයි ඉහළ සිට පහළට ලිව්වා වමේ සිට දකුණට දෙකක් ලිව්වා අය ඉහළ සිට පහළට එකක් ලිව්වා අපි මේ අක්ෂර ටික කරා පුතේ අල් පයන්න නැත්තම් අල් බයන්න කියලා අල් පයන්න නැත්තම් අල් බයන්න කියලා මේ අල් ලයන්න මේ අල් පයන්න නැත්තම් අල් රයන්න නැත්තම් අල් පයන්න හරි ඊළඟට ලියලා පුතේ වමේ සිට දකුණට ඉහළ සිට පහළට ඉහළ සිට පහළට වමේ සිට දකුණට හරිද මොකද්ද වමේ සිට දකුණට එකයි ඉහළ සිට පහළට එකයි ඉහළ සිට පහළට එකයි වමේ සිට දකුණට එකයි අපි මේක කියලා පුතේ අල් මයන්න අල් මයන්න නැත්නම් කියන්න අල් ලයන්න නැත්නම් අල් රයන්න අල් පයන්න නැත්නම් අල් බයන්න අල් මයන්න රයිට් මේකත් නෝට් ඩවුන් කරගන්න හොඳයි අපි ඊළඟට යා ඊළඟ අක්ෂරයට ඊළඟ අක්ෂරේ පුතේ අපිට කියලා පුතේ මෙන්න මෙහෙම අක්ෂරයක් මේක ලිව්වේ ඇදේට ඊළඟ සිට පහළට ටිකක් ලිව්වා ඒකටම සම්බන්ධ කරලා තව එකක් මේ හරහට ලිව්වා අපි මේකට කියලා පුතේ අල් සයන්න කියලා අල් සයන්න ඇදේට ලිව්වා ඊළඟ සිට පහළට එකයි අයි ඊළඟ සිට පහළට ඇදේට එකයි සම්බන්ධ කරලා ඒකට කියන අපි අල් සයන්න ඊළඟ අක්ෂරය බිංදුව බිංදුව රයිට් ඒක ඔයගලන්ට ඕන අක්ෂරේ ඕන ආකාරයට ගත හැකි අපි මේක කියන පුතේ ම් මොනවද ම් කියලා අපි අර සිංහල භාෂාවේ අර අන් කියලා කියන අක්ෂරේ තමයි පුතේ මේ තියෙන්නේ ම් ඊළඟට අපි දෙනවා පුතේ වමේ සිට දකුණට කිලිකැලලයි ඇදේට තයිරිකැලලයි ඒකෙදිම මේරිකැලලයි වමේ සිට දකුණට කිලිකැලලක් ගැහුවා ඊට පස්සේ අය ඇදේට ඊළඟ සිට පහළට ඉරිකැලක් ගැව්වා ඒකට සම්බන්ධ කරලා තව ඉරිකැලක් ගැව්වා මේකට කියන පොතේ අල් ජයන්න අල් ජයන්න රයිට් අල් ජයන්න නැත්නම් අල් ජයන්න රයිට් අල් සයන්න ම් අක්ෂරය අල් ජයන්න අක්ෂරය දැන් ඔබ මේක නෝට් ඩවුන් කරගන්න. හොඳයි. දැන් මේක මම ඉරස් කරන්න. ඊළඟට පුතේ අපි කියලා පුතේ ආයේ වමේ සිට දකුණට පොඩි ඉරිකැලලයි ආයේ වමේ සිට දකුණට ලොකු ඉරිකැලලයි ආයේ ඊළඟ සිට පහළට ඇදේට තව ඉරිකැලලකුයි ආයේ ඒකත් බෙදලා මෙහෙම ඉරිකැලලක් යනවා. ආයේ මොකද්ද? වමේ සිට දකුණට පොඩි ඉරිකැලලයි ආයෙත් ගැහුවා වමේ සිට දකුණට තව ඉරිකැලලා ඊළඟ සිට පහළට ඉරිකැලලයි ආයෙත් එක සම්බන්ධ කරලා ගැහුවා තව ඉරිකැලලා අපි මේකට කියනවා මහ ප්‍රාණල් ඡයන්න නේද ඡයන්න මේ ඡයන්න හරි මේ ඡයන්න නැත්නම් අපි මේක මේ මහ ප්‍රාණල් ඡයන්න කියලා කියන්න පුළුවන් ඊළඟට කතා කරලා පුතේ වමේ සිට දකුණට මෙමු ඉරිකැල දෙකයි ඊළඟ සිට පහළට තනි ඉරිකැලලයි. අයි කියන්න වමේ සිට දකුණට ඉරිකැල දෙකයි ඊළඟ සිට පහළට එක ඉරිකැලලයි. මේක පුතේ මහ ප්‍රාණල් කයන්න. මහ ප්‍රාණල් කයන්න. ඊළඟට කියලා පුතේ වමේ සිට දකුණට මෙව ඉරිකැල තුනයි ඊළඟ සිට පහළට එක ඉරිකැලලයි. හරියට ඉංග්‍රීසි ඊ අක්ෂරය වගේ. වමේ සිට දකුණට ඉරිකැලේ 3යි ඊළඟ සිට පහළට 1 ඉරිකැලලයි රයිට් වමේ සිට දකුණට ඉරිකැලේ 3ක් ගහලා තියෙනවා ඊළඟ සිට පහළට 1 ඉරිකැලක් ගහලා තියෙනවා මේකට කියනවා පුතේ මහ ප්‍රාණල් තයන්න කියලා මහ ප්‍රාණල් තයන්න මහ ප්‍රාණල් තයන්න රයිට් මහ ප්‍රාණල් තයන්න මේක නෝට් ඩවුන් කරගන්න හරි ඊළඟ පුතේ අපි කතා කරන පුතේ
ඉහළ සිට වමේ සිට දකුණට ඉරිකැලි දෙකයි ඉහළ සිට පහළට ඉරිකැලි දෙකයි මොකද්ද වමේ සිට දකුණට ඉරිකැලි දෙකයි ඉහළ සිට පහළට ඉරිකැලි දෙකයි මේකට අපි කියනවා පොතේ මහ ප්‍රාණල් පයන්න මහ ප්‍රාණල් පයන්න මහ ප්‍රාණල් පයන්න මහ ප්‍රාණල් පයන්න ඊළඟට කියනවා පොතේ වමේ සිට දකුණට පොඩි ඉරිකැලලා අයිත් වමේ සිට දකුණට ලොකු ඉරිකැලලා බිංදුව right අයිත් යනවා වමේ සිට දකුණට පොඩි ඉරිකැලලා අයිත් වමේ සිට දකුණට ලොකු ඉරිකැලක් ගෙවුවා බිංදුව දැම්මා මේක කියනවා පොතේ අල් හයන් මොකද්ද අල් හයන් right අල් හයන් අල් පයන්න අල් හයන් මේක නෝට් ඩවුන් කරගන්න right මම හිතනවා ඔයගොල්ලෝ මේ ඔක්කොම මේ මූලික ව්‍යංජන 14 නෝට් ඩවුන් කරගන්න ඇති කියලා දැන් අපි පිළිවෙලට මේ මූලික ව්‍යංජන 14 ලියලා බලමු ඒ දකුණට ඊළඟ සිට පහළට මේ අක්ෂරය අපි කිව්වා අල් හයන්න නැත්තම් අල් ගයන්න කියලා ඊළඟට අපි ලිව්ව පොතේ ඊළඟ සිට පහළටත් වමේ සිට දකුණටත් මේ අක්ෂරය කිව්ව පොතේ අපි අල් නයන්න කියලා ඊළඟට අපි ලිව්ව පොතේ වමේ සිට දකුණටත් ඊළඟ සිට පහළටත් ආයෙත් වමේ සිට දකුණටත් මේ අක්ෂරය කිව්ව පොතේ අල් තයන්න නැත්තම් අල් දයන්න කියලා ඊළඟ ලිව්ව පොතේ අපි වමේ සිට දකුණටත් ඊළඟ සිට පහළටත් ආයෙත් වමේ සිට දකුණටත් ඊළඟ සිට පහළටත් ආයෙත් වමේ සිට දකුණටත් මේ අක්ෂර අපි කියපොතේ අල් ලයන්න නැත්නම් අල් රයන්න කියලා. ඊළඟ ලියපොතේ අපි වමේ සිට දකුණටත් ඊළඟ සිට පහළටත් ආයෙත් වමේ සිට දකුණටත් sorry ඊළඟ සිට පහළටත් වමේ සිට දකුණටත්. නැත් කියන්නා වමේ සිට දකුණටත් ඊළඟ සිට පහළටත් ඊළඟ සිට පහළටත් වමේ සිට දකුණටත්. අපි මේ අක්ෂර කියපොතේ අල් මයන්න. ඊළඟට අපි පුතේ ඊළඟ සිට පහළටත් වමේ සිට දකුණටත් ආයි වමේ සිට දකුණට ඊළඟ සිට පහළට අපි මේ අක්ෂරය කිව්ව පුතේ අල් පයන්න නැත්තම් අල් බයන්න කියලා ඊළඟ පුතේ අපි කිව්වා මෙන්න මෙහෙම අක්ෂරයක් නේද ඊළඟ සිට අදේට පල්ලහැට ආයි ඒකට සම්බන්ධ කරලා ආයි ඊළඟ සිට අදේට පල්ලහැට මේක අපි කිව්වා අල් සයන්න ඒ වගේම මේ අක්ෂරය අපි කිව්වා ම් සිංහල හොඩියේ අම් කියන අක්ෂරය ඊළඟට අපි කතා කරා පුතේ මෙන්න මෙහෙම අක්ෂරයක් මේ අක්ෂරයක් අපි කිව්වා පුතේ අල් ජයන්න කියලා ඊළඟට කතා කරා පුතේ මෙන්න මෙහෙම අක්ෂරයක් මේ අක්ෂරයක් කිව්වා පුතේ මහ ප්‍රාණ අල් ජයන්න මහ ප්‍රාණ අල් ජයන්න ඊළඟට කතා කරා පුතේ මෙන්න මෙහෙම අක්ෂරයක් මේකට කිව්වා පුතේ අපි මහ ප්‍රාණල් කයන්න මහ ප්‍රාණල් කයන්න ඊළඟට කතා කරා පුතේ මෙහෙම අක්ෂරයක් මේකට කිව්වා පුතේ මහ ප්‍රාණල් තයන්න මහ ප්‍රාණල් තයන්න ඊළඟට කතා කරා පුතේ මෙන්න මෙහෙම අක්ෂරයක් මේකට කිව්වා පුතේ මහ ප්‍රාණල් පයන්න මොකද්ද මහ ප්‍රාණල් පයන්න ඊළඟට කතා කරා පුතේ මෙන්න මේ අක්ෂරය මේකට කියන නාල සම් දෙන්න අල් කයන්න අල් නයන්න අල් තයන්න අල් ලයන්න අල් මයන්න අල් පයන්න අල් සයන්න උන් අක්ෂරය අල් ජයන්න මහ ප්‍රාණල් ජයන්න මහ ප්‍රාණල් කයන්න මහ ප්‍රාණල් තයන්න මහ ප්‍රාණල් පයන්න සහ අල් හයන්න හරිද මේ අල් ජයන්න අල් කයන්න අල් තයන්න සහ අල් පයන්න කියන්නේ මහ ප්‍රාණ අක්ෂර එහෙනම් ඔබ මෙය වැඩි වැඩියෙන් භාවිතා කරලා ඉවරලා ඔබට පුළුවන් සටහන් පොතක මේ මූලික ව්‍යංජන ටික ලියාගෙන ඉවරලා කටපාඩම් කරගන්න අපි ඊළඟ සෙග්මන්ට් එකෙන් මේ මූලික ව්‍යංජන 14 සහ මූලික ස්වර 10 එකතු කරලා ඉවරලා අකුරු නිර්මාණය කරන්නට යනවා ඉතින් ඔබලා අපේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊළඟ සෙග්මන්ට් එකට අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න. එහෙනම් අද අපි සමු ගන්නවා. නැවත හමු වෙමු බලාපොරොත්තු වෙමි. ගිහිල්ලා එන්න. බොහොම ස්තුතියි.